සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම ටෙක් අප්ලෝඩින් එක YouTube channel එකට. ඉතින් අද මම ගෙනල්ලා තින්නේ ඕනම කම්පියුටර් එකකට Windows 11 දාගන්න හැටි. ඉතින් ඕගොල්ලන්ට මේ ක්‍රමය පාවිච්චි කරලා ඕගොල්ලන්ගේ ඕනම කම්පියුටර් එකට Windows 11 දාලා කිසිම ප්‍රශ්නයක් නැතුව run කරන්න පුළුවන්. ඉතින් අපි අද මේ Windows 11 download කරන්නේ කිසිම හොර website එකකින් එහෙම නෙමෙයි official website එකකින්. ඉතින් මම මේ විදිහට download කරගෙන ඕගොල්ලන්ගේ කම්පියුටර් එක install කරගන්න හැටි මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේම අපිට notification button එක click කරලා තියාගන්න. එතකොට තමයි මම දාන videos ඔයාලටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් ඕගොල්ලෝ මුලින්ම මේකට මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මම මේ ෆයිල් ඩවුන්ලෝඩ් කරගන්න link description එකේ දාලා තියෙනවා. මේ dill ෆයිල් එක ඕගොල්ලන්ට link එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් අපි බලමු කොහොමද මේ ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්නේ.
හරි ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ මැසේජ් එකක් එයි. ඔයගොල්ලෝ මෙතන එක්ස්පර්ට් කියලා දෙන්න. ඊට පස්සේ ආපහු මේක ලෝඩ් වෙන්න ගන්නවා. ඊට පස්සේ ආපහු මේ වගේ check info update කියලා වැටලා ටිකක් වෙලා ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න වගේ install Windows 11 Pro keep personal files and app කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ උඩ තියෙන ඔප්ෂන් එක දාලා තිබ්බොත් ඔයගලන්ට කම්පියුටර් එකේ තියෙන කිසිම දෙයක් delete වෙන්නේ නැතුව ඔයගලන්ට Windows 11 දාගන්න පුළුවන්. දෙවෙනි එක දාලා තිබ්බොත් ඔයගලන්ගේ software app delete වෙලා file විතරක් ඉතුරු වෙනවා. ඊට පස්සේ nothing කියන එක දැම්මොත් ඔයගලන්ට ultimate Windows install කරනවා වගේ වෙනවා. දැන් ඔයගොල්ලෝ කැමති එකක් දාලා මෙතන next කියන එක දෙන්න. ආපහු මේක මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ආපහු දැන් මේ විදිහට වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට මෙතන මේ install කියන එක ක්ලික් කරලා install කරගන්න පුළුවන්. මම install කරන්න යන්නේ මම දාලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් like කරන්න, ඒ වගේම share කරන්න. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.